2026 දී ඔයා අනිවාර්යෙන්ම ඉන්න ඕනේ ලංකාවේ සුපිරිම ක්‍රිප්ටෝ ට්‍රේඩින් ප්‍රයිවට් කමියුනිටි එක. මම දැන් ඉන්නේ මගේ ප්‍රයිවට් කමියුනිටි එකේ ඉන්න මෙම්බර්ස්ලාත් එක්ක මම ට්‍රේඩ්ස් නැත්තම් සිග්නල් ෂෙයා කරන ගෲප් එකේ. මේ ගෲප් එකේ දැනට මෙම්බර්ස්ලා 122ක් ඉන්නවා. ඉතින් මට චෙක් කරන්න හිතුණා මේ ගෲප් එකේ මම ජනවාරි මාසේ පළවෙනි ඉඳලා මේ වෙනකන් ට්‍රේඩ්ස් නැත්තම් සිග්නල්ස් කීයක් දීලා තියෙනවද කියලා. ඉතින් මට කවුන්ට් එකක් විදියට ට්‍රේඩ්ස් 67ක් දීලා තියෙනවා කියලා මට රෆ්ලි මේකෙදි බලන්න පුළුවන් වුණා. ට්‍රේඩ්ස් 67ක් මම ෂෙයා කරගෙන තියෙනවා. ඉතින් මේ ට්‍රේඩ්ස් 67න් ට්‍රේඩ්ස් 58ක් වින් කරලා තියෙනවා. ඒ කියන්නේ අපේ විනින් රේට් එක ගත්තොත් 88ක වගේ විනින් රේට් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මම සාමාන්‍ය ට්‍රේඩ් එකක් දෙනකොට TPs දෙකක් හෝ තුනක් තමයි යූස් කරන්නේ. ඉතින් මේ සිග්නල්ස් 58 නැත්නම් ට්‍රේඩ්ස් 58 මේ TP targets කුමන එකකට රීච් කරලා තියෙනවා. ඉතින් ඒත් එක්කම ගත්තොත් එහෙම මේ ගෲප් එකේ දීපු ට්‍රේඩ්ස් වලින් ට්‍රේඩ්ස් පහක් අපි ලොස් වෙලා තියෙනවා. ඒ වගේම ට්‍රේඩ්ස් තුනක් අපි බ්‍රේක් ඊවන් කරගෙන තියෙනවා. ඉතින් ඔයාලටත් පුළුවන් ඔයාලගේ කැපිටල් එක රිස්ක් එක අඩුවෙන් ග්‍රෝ කරගන්න. ඉතින් ඔයාලට පේනවා මම මාසෙකට ට්‍රේඩ්ස් කොච්චරක්ද දීලා තියෙන්නේ කියලා. ඒ කියන්නේ දවසට ට්‍රේඩ්ස් තුනක් හතරක් දෙන්නේ නෑ. මේ මාස හතරටම ට්‍රේඩ්ස් 66ක් වගේ තමයි ෂෙයා කරගෙන තියෙන්නේ. ඉතින් ඒ ට්‍රේඩ්ස් 66න් හොඳ විනින් රේට් එකක් තියාගෙන අපි ට්‍රේඩ් කරලා තියෙනවා. ඉතින් මෙතනදි විශේෂයෙන්ම කියන්න ඕනේ මම මෙතනදි ෂෙයා කරන්නේ මම පර්සනලි ගන්න ට්‍රේඩ්ස් ටික. ඉතින් ඒ ට්‍රේඩ්ස් වල ලොකු ඇකියුරසි එකක් තියෙනවා. මම මොන මෙතඩ්ස් වලින්ද ඇනලයිස් කරන්නේ කියලා ඔයාලට ප්‍රශ්නයක් තියෙනවා නම් මම ඇනලයිස් කරන්නේ ඇත්තටම Elliott Wave සහ Order Flow SMC කියන ස්ට්‍රැටජිස් වලින් රිටේල් මෙතඩ්ස් යූස් කරනවා. සමහර අවස්ථාවල Fibonacci වගේ දේවල්. ඉතින් ඔය මෙතඩ්ස් වලින් තමයි මම වැඩිපුරම මාකට් එක ඇනලයිස් කරන්නේ. ඉතින් ඔයාලටත් පුළුවන් මේ ගෲප් එකට ජොයින් වෙන්න. ඔයා කැපිටල් එක හිමීට ග්‍රෝ කරගන්න පුළුවන්. ලොකු රිස්ක් එකක් ගන්නෙ නැතුව. ඉතින් ඒ වගේම මම මේ ගෲප් එකට අමතරව තව ගෲප් එකක් කරගෙන යනවා. ඉතින් මේක තමයි චාට් අප්ඩේට් ගෲප් එක. ඉතින් අර සිග්නල් ගෲප් එකේ ෂෙයා කරපු ඒවට අමතරව මේ ගෲප් එක හරහත් ඕන තරම් මම ට්‍රේඩ්ස් අයිඩියාස් ෂෙයා කරගෙන තියෙනවා. ඉතින් මම ඒවා මේකට කවුන්ට් කරලා නැහැ. මේකෙත් දාපු ඒවත් එක්ක ඊට වඩා වැඩි ප්‍රමාණයක් අනිවාර්යයෙන් මම අප්ඩේට් ෂෙයා කරගෙන තියෙනවා. ඉතින් මේකෙදි ඔයාලට මේ ගෲප් එකට ඇක්සස් ගන්න වගේම ඔයාලට ට්‍රේඩින් මගෙත් එක්ක මුලින් ඉඳලා ඉගෙන ගන්න පුළුවන්. මගේ ඇඩ්වාන්ස් මෙන්ටර්ෂිප් එකක් යනවා. එතනදී මම Elliott Wave, Order Flow, SMC, Wyckoff, Retail Methods, Spot Trading, Future Trading, Risk Management, Trading Psychology, Money Management, Trade Management මේ වගේ ගොඩක් දේවල් බේසික් ඉඳලා ඇඩ්වාන්ස් වෙනකම්ම මම ඉගැන්වීම කරනවා. ඉතින් මේක ලංකාවේ ඔයාලට ගන්න තියෙන හොඳම ප්‍රයිවට් කමියුනිටි එකක්. අපි මේ ගෲප් එක ඇතුලේ සක්සස්ෆුල් ට්‍රේඩින් කමියුනිටි එකක් මේ වෙනකොට නිර්මාණය කරගෙන යනවා. ඉතින් ඔයාලා මේකට ජොයින් වුණොත් එහෙම ඔයාලට ඇත්තටම මගේ සපෝට් එකට අමතරව අපි කමියුනිටි එකේ ඉන්න අනිත් මෙම්බර්ස්ලාගෙත් අනිවාර්යයෙන්ම සපෝට් එක ගන්න පුළුවන්. ඒගොල්ලොත් එයාලගේ ට්‍රේඩ්ස් අයිඩියාස් ෂෙයා කරනවා. ඉතින් කැමති අයට පුළුවන් මේ ගෲප් එකත් එක්ක ජොයින් වෙලා වැඩ ටික කරගෙන යන්න. මේ තියෙන්නේ මම පහුගිය දවස් කිහිපය ඇතුළත ෂෙයා කරපු ට්‍රේඩ්ස්. මම මුළු හිස්ටරි එකම මෙතන පෙන්වන්න වෙලාවක් නැහැ. ඔයාලා ඕන අය ඉන්නවා නම් අනිවාර්යෙන්ම මම ජනවාරි ඉඳන් මේ වෙනකන් මේ ගෲප් එකේ සම්පූර්ණ ස්ක්‍රීන් රෙකෝඩ් එකක් විනිවිද ඔයාලට පෙන්වීමේ හැකියාවක් තියෙනවා. මේක 100%ක් මම ඇත්තටම දාපු ට්‍රේඩ්ස් ටික තමයි තියෙන්නේ. මෙතන ලොස් වුණ ට්‍රේඩ්ස් උත් මම පැහැදිලිවම දාලා තියෙනවා. ඉතින් පහුගිය මාස හතරටම ට්‍රේඩ්ස් පහක් වගේ තමයි අපි ලොස් වෙලා තියෙන්නේ. ඉතින් ලොකු ට්‍රේඩ්ස් ප්‍රමාණයක් අරන් තියෙනවා. ඒ ට්‍රේඩ්ස් ගොඩක් අපිට වින් කරන්න පුළුවන් වුණා. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට මං උඩට ස්ක්‍රෝල් කරන් ගියොත් අපි ගත්ත ට්‍රේඩ්ස් ඔක්කොම ටික බලා ගන්න පුළුවන්. ඉතින් ජොයින් වෙලා බලන්න ඔයාලගේ ට්‍රේඩින් ජර්නි එක අනිවාර්යයෙන්ම වෙනස් කරගන්න පුළුවන්. හැමෝටම ජය වේවා..